හලෝ ගයිස්, ඉතින් welcome back කියලා පිළිගන්න ඕනේ. ඉතින් අදත් Fireboy YouTube channel එකෙන් එන තවත් අලුත් DDW game play video එකකට ඉතින් හරිද? හරි ගයිස්, ඉතින් ඔන්න ඉතින් අද අපි කරන්න යන්නේ සුපිරි වැඩක් ඉතින් හරිද? අද යන්නේ ගයිස් ඉතින් අපේ පොලිසියට ගිහිල්ලා පොලිසියේ තියෙන චොපර් එක උස්සන් එන්න තමයි හරිද? ඉතින් ගයිස් මේක ඉතින් සුපිරි වැඩක්. අපි ඉතින් එහෙනම් යන්. හරි ඉතින් ගයිස් අපි channel එක හැමෝම subscribe 500 ගහන්න channel එක subscribe පාරක් දාන්න අමතක කරන්න එපා. ඉතින් හරි ගයිස් ඉතින් අපි එහෙනම් දැම්මට යන්. ඉතින් වීඩියෝ එක වැඩි දිග නෑ, කට්ටිය දිගටම රැඳිලා ඉන්න. ඉතින් මචං මෙන්න එහෙම ගමු. ඉතින් ගයිස් වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට අනිවාර්යෙන්ම ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් ගයිස් මම මෙන්න මෙතනින් යන්නම් හරිද? මෙන්න මෙතනින් ගිහිල්ලා කෙලින්ම මේ පැත්තට යන්න හරිද? ඉතින් ඔයගොල්ලෝ කෙලින්ම ඔය මං වටේ ආවා වගේ යන්නේ නැතුව තනි කෙලින් පාරේ ඉන්න හරිද? මට පොඩ්ඩක් පාර පැටලුණා හරිද? ඉතින් ගයිස් අනිවාර්යෙන් ඉතින් ඒ හින්දා අපේ channel එක subscribe පාරක් දාන්න. ඉතින් අපි ඉස්සරහට ඉතින් සුපිරි වැඩ ටිකක් සෙට් වෙලා කරමු හරිද? ඉතින් මචං මෙන්න මෙතන ඉන්න පොලිසිය තුන් දෙනෙක්, උන් දෙන්නම නම් ගණන් ගන්න එපා. කෙලින්ම හොන්නම කරලා හප්පලම දාන්න හරි. උන් වැඩක් නෑ. මේ ඉතින් කටු ටික උඩින් නම් යවන්න එපා, රෝම සාදෙන් කලබලක් වෙනවා. ඉතින් මචං පොලිසි තරුවක් ඇවිස්සලා තියෙන්නේ, ගණන් ගන්න එපා, අපි ඔහොම යනවා හරි. ඉතින් ගයිස් මෙන්න මෙතන තියෙනවා අපේ පොලිස් කාර් එක. ඊට පස්සේ ගයිස් ඇවිල්ලා අම්මට මේ පොලිසිය තරු ටික නිමුණා. මෙන්න තියෙනවා ෆයිනලි අපේ මොකද්ද හෙලිකොප්ටර් එක. ඔන්න ඉතින් අපි කොහොම හරි අන්තිමේදී අපේ හෙලිකොප්ටර් එක හොයාගත්තා. ඔයගොල්ලන්ට පේනවා ඇති ගයිස්. කොහොමද බාණ්ඩේ? ඕහෝ කොහොමද ඉතින්? ඉතින් අපි එහෙනම් මේක පොඩ්ඩක් පැදලත් බලමු හරිද? මෙන්න මේ ආකාරයට උඩට ගමු. මේකෙන් තමයි හරවන්න ඕනේ. ආ මේ පැත්තට, මේ පැත්තට, මේ පැත්තට, මේ ඕහෝ අයියෝ පුපුර පුපුර පුපුර. ඉතින් ගයිස් මේ කොහේ හරි වැදුනොත් එහෙම නම් ඉතින් ආයෙ සකමුන් සලබලා අස්තෑ පුපුරනවා. පොඩ්ඩක් මෙන්න මේ පැත්තට යන් බලන්න. අපි ඉතින් කොහෙන් හරි පාක් කරන්න පොට්ටයක් හොයාගමු නේ. ඕහෝ හෝ හෝ හෝ. මේ ඉතින් කන්ට්‍රෝල් නම් පොඩ්ඩක් අමාරුයි හරිද? අනේ මන්දා ඒ මට කියන්න තේරෙන්නේ නෑ, මට අමාරුයි දන්නෙත් නෑ, ඔයගොල්ලන්ට අමාරුත් දන්නෙත් නෑ. ඉතින් පොඩ්ඩක් බලමු මචං මේ හොඳ පාක් කරගන්න පොට් එකක් හරි. මොනවට පුපුරන ඇහෙනවා මං ඩොගල් ඩොගල් ගගා. හරි මචං, මේ හරියෙන් පාක් කරගමු. කෙලින්ම ඔයගොල්ලෝ ඔන්න ඔහොම ඔය දෙකම අතාරින්න. එතකොට ෂේප් එකේ බෑ වෙයි. ඕහෝ අයියෝ බං පිපුරුවානේ. පිපුරුවානේ ඉතින්. අයියෝ. අපි එහෙනම් ගයිස් තව චොපර් එකක් ගෙනල්ලා බලමු එහෙනම්. හරි ගයිස් ඉතින් ඔන්න ඉතින් මචං මං ආයේ ආවා හරිද මෙතෙන්ට. ගේම් එකෙන් අයින් වෙලා ආයේ මුලින් ඉඳලා ඇවිල්ලා ආයේ මං ආවා. අපි දැන් ආයේ ගයිස් මේක ගෙනියමු. ටක් ගාලා යන් ඉතින් හරිද වීඩියෝ එක අද වැඩි දිග එකක් නෙමෙයි හින්දා මචං ටක් ගාලා එඩිට් කරන්න ඕනි. ඒ හින්දා කට්ටිය ගැම්මට අපි කොහෙටද මචං පොඩි රිවිව් එකක් දෙන්න පුළුවන් ස්පොට් එකකට යන්. අන්න අර හරියට යන්න. ඒ හරියේ ගස් මචං හරිද? ෂේප් එකේ මචං බා ගන්න ඕනි. බලමුකෝ. හැබැයි මේ නගරේ උඩින් යද්දි එහෙම ලස්සනයි ගයිස්. හරිද? පේනවා ඇති ඔයගොල්ලන්ට. අමුතු ක්වොලිටියක් තියෙනවා නගරේ උඩින් යද්දි. හරිද? ඉතින් මේ ප්ලේන් එක යන්නේ පොඩ්ඩක් ඇලේට. මචං ෂේප් එකේ බා ගන්න බැරි වෙයි. හරි අඩෝ අඩෝ පෙල්ලුණානේ බං ආය. සකබුන් සලබලාස් නේ බං. මං ඉතින් එහෙනම් ගයිස් ආය එකක් අරගෙන එන්නම්. හරි ගයිස් ඉතින් මං ඔන්න ඉතින් ආය ආවා මචං. හරිද? මං දැන් මේ තුන්වෙනි පාර මචං. දැන් මේ පාර බැරුණොත් නම් මං දමල ගහලා නිකන් ඉන්නවා. හරිද ගයිස් ඉතින් අපි බලමු. ඕහෝ අයියෝ පටන් ගත්ත ගමන්ම මේ මේක ආතල් එක දෙනවා මචං. ගයිස් අපි ෂේප් එකේ ටිකක් පාතින් වගේ යන් හරි. නැත්තම් මචං මේක එපා වෙනවා සසල කරකිනවා මචං. මේක පාක් කරන්න ගියාම දැන් දෙවෙනි පාරත් වුණා. අපි බලමු තුන්වෙනි පාරත් වේද කියලා. එහෙම වුණොත් ඉතින් දමල ගහලා නිකන් ඉන්නවා. හරිද ගයිස් ඉතින් අපි බලමු. අපි දැන් මෙන්න මේ හරියෙන් ෂේප් එකේ පාක් කරගන්න. දැන්වත් සීන් එකක් ගියේ නැතොත් නම් හොඳයි. ආ හරි ගයිස් හරි. ඔන්න ඉතින් ගයිස් මං යාන්තම් තුන්වෙනි පාරෙන් වැඩේ ගොඩ දාගත්තා. ඉතින් ගයිස් මේක ඉතින් ඇවිල්ලා මචං මෙන්න මේ වගේ අමුතු ලුක් එකක් තමයි තියෙන්නේ. හරිද? ඉතින් ගයිස් ඔයගොල්ලොත් ඉතින් මේ ඇවිල්ලා මචං චොපර් එකත් ගෙනල්ලා බලන්න. හරිද? ඉතින් නම අමතක වෙනවා. හරිද? ඉතින් මේක ඉතින් පට්ට ආතල්ලයක් ගන්න පුළුවන්.. ඉතින් ගයිස් ඉතින් වැඩිය දිගට නෙමෙයි අද වීඩියෝ එක ගෙනාවේ, පොඩි වීඩියෝ එකක්. ඉතින් ගයිස් මං එහෙනම් අදට වීඩියෝ එක එන්ඩ් කරන්න. හැමෝම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා මතක් කරනවා. වීඩියෝ එක හොඳ නම් ගයිස් අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා..